मागे में कौन बने आ रहे हो अपन में खाली है वर्तमान विद्यार्थिनी आरएमके के रणतुंग विद्यार्थिनी ने ओबटे अपने सभागे में आरा आमंत्रण एक करने से चल सीर दिन आटे में सुबह दावसक देवा अध दावसर अपने विद्यालय में शेष दिन या अपने विद्यालय में विशेष दिन ये बिल्ले प्रधान आराधक अमूर्त वसें दैनिक प्रेमिनसी पेरादेनी विश्वविद्यालय कलमनाकरण पीठे पीठाधिपति महाचार्य अतुल एकनायक मतितुमणि एवगेम विद्यार्थी विद्यालय निमति विद्यापति जे एन वी जयसुंदर मतितुमणि वेनत विद्यालवलिन दरुवन समग प्रवीण सिन्न गुरु महात्म महात्मावनि धर्मविक्रम बालिका विद्यालय नियोज्य विद्यापति अंश प्रधान गुरु महात्मी अतुल सील दिनागे अवसराई अद मे सुविशेषी दवसे अभी विशेष विशेष आराधित अमुक्त परिसर मध्य महावली संवर्धन नियोज्यमति गरु अनुराध जयरत्न नटितुमाट प्रधान आराधित अमुक्त आराधना करतीगुना युमाट हदीसी वेडकटयुक्त यदि अति प्रवीण जनाधिपति तुमागे इलिमक परिधि अमात्यांशरी आमट सिधुति निशा अद दवसे युमाट प्रवीण नोहटिभव धर्मासीतिया अपे आराधने गौरव पिलिगेन अद मेतन प्रधान आराधित अमुत्ता वसेन प्रवीण सिटीन पेरदनी विश्वविद्यालय कर्मणाकरण पीठे पीठाधिपति गरु महाचार्य अतुल एकनायक मतितुमा इताम गौरवेन आदरेन प्रणाम पूर्वक ओबतुमा मे उलेलट अभी पिलिगनु लबनो ओबतुमागे पेमिनीम महत् गौरवया अभिमानया मे वाणिज्य विद्या से दरुवंट ओबतुमा लबागत अद्दकीन बनी विनक हो पोदा लबा देनट अद मेतनट सपेमिनीम ओबगे वासनावा गौरवया एवगेम अपगे आराधित अमुत्तन कीप दिनेक अपि मे स्थान हेत सबत्ते बलापुरते आराधना कर सिटिया प्रादेशीय लेखम गरु पालित भंडार नतितुमाट एवगेम महानोर कलाप अध्यापन अध्यक्ष एम डब्ल्यू विजयरत्न नतितुंट एवगेम वाणिज्य अंशे सहकार अध्यापन अध्यक्ष दामिका मेतिनियर अभी गौरव आराधना कर तिबुना इतमे यम यम कारण मत इवे मे विद्यालय बार गुरुपदेश महात्म्याट ने आये विनाकड़ कटयत राशिया यदि अतिभाव अभी धनवाद करमी मित्र अभी ये आये मतकर सीवागेम अभी विद्यालय सेवे करणी टीकला सेवा करणीय सीट विद्यार्थ विद्यालय स्थान मार्वकियोजी जे एम एन बी जयसुंदर मतितुमा अपे मे उत्सव सभा विनय गौरव युक्त गर्वण सह गुरुमंडली विनय उद्गण एवगेम अभी आराधना कर सीटिया विनत विद्यालय दरुदरियंत एवगेम ये दरुदरियन बारव अद मितरट पैंडिया सीटिनवा ये पासल ये पासल नियोजनी करमी गुरु महात्मा प्रवीण सिटिना अभी तमत्म गौरव आदर मेद अपे दर्वण मेनु अपे गुरुमंडली मेनु ये गुरुभवत पिलिगन्ना अतर विनत विद्यालय प्रवीण सिटिन सियलूम दियनिवरु पुतनुवन मे अवस्था वेनु गौरव बहुमान पिलिगन लबनो एवगेम मगे विद्यालय मे कटयुत संविधान करमी मे कटयुत दायकर्ते सपेमी वाणिज्य अंशे अंश प्रधान यूजीएसआर समरवीर महात्म्य एवगेम एक सहाय दक्वन आर एम एस बी वीरपोम महात्म्य के सी के विक्रम सिंह महात्म्य एतुलो सीलु दिनाटम सीलु दिनाम मम मे अवस्थावेदी गौरव युक्त पिलिगनु लबनो एवगेम सौंदर्य आशय नियोजने करमी
නර්තනාංශය සංගීතාංශය විසින් මේ කටයුතු වලට ලොකු දායකත්වයක් සපයලා තිනවා ඒ සියලු දෙනා ස්තුතිපූර්වක පිළිගන්නවා ඒ වගේම නියෝජ්‍ය විදුහල්පති මණ්ඩලය ඒ වගේම අංශ ප්‍රධාන ගුරු මණ්ඩලය සියලුම ගුරු සහෝදර සහෝදරියන් මේ අවස්ථාව වෙනුවෙන් මම ඉතාම ගෞරවයෙන් යුක්තව පිළිගනු ලබනවා ප්‍රධාන වශයෙන් මගේ විද්‍යාලයේ ආදරණීය ගම්මිකු දියණියනි ඔබ සියලු දෙනා ඒ වගේම සුවිශේෂීව වාණිජාංශයේ දියණිවරු සියලු දෙනා ඉතාමත්ම ගෞරවයෙන් යුක්තව මේ අවස්ථාව වෙනුවෙන් පිළිගනු ලබනවා ඔබ තමා අද මෙහි ප්‍රධාන රැඟුම් කරන පුද්ගලයා මම හිතන්නේ වාණිජාංශයේ ඉන්න දැන් අධ්‍යයනය කටයුතු කරගෙන යන ශිෂ්‍යාවන් ඒ වගේම මම දන්නා තරමේ අගෝස්තු උසස් පෙළ විභාගයේ පෙනී සිට පාසලේ ඉක්ම ගිය ශිෂ්‍යාවන් ඒ සියලු දෙනා මේ සම්බන්ධයෙන් දැඩි පරිශ්‍රමයක් දැඩි උනන්දුවක් දක්වපු පිරිස මේ සියලු දෙනාත් මම ගෞරවයෙන් පිළිගන්න අතර මේ සඳහා දායක වූ දෙමව්පියන් සියලු දෙනා ඒ වගේම මේ සඳහා සහයෝගය දැක්වු ආරක්ෂක නිලධාරිනිය ඇතුළු ඒ සියලු දෙනා මම ඉතාමත් ගෞරවයෙන් මේ අවස්ථාව වෙනුවෙන් පිළිගනු ලබනවා. සුවිශේෂී වශයෙන් අද දවස සම්බන්ධයෙන් මේ දවසේ කටයුතු වල ආරම්භන පැහැදිලි කිරීම වශයෙන් මම දැනුවත් කරන්නට බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම අපේ දරුවන් ඉතා පොඩි ඉඩකඩක ලොකු වැඩ කොටසක් කරන පිරිසක් කියලා තමයි මම දන්නේ. ඒ වගේම අවට විද්‍යාලවල ගුරු බෞද්ධ සහ දරුවනුත් ඒ හොඳින් හඳුනනවා. ඒකට ප්‍රධාන උදාහරණයක් විදිහට අපිට දෙන්නට පුළුවන් වාණිජ විද්‍යාංශයේ හොඳ දස්කම් විස්කම් දක්වපු මගේ ශිෂ්‍යාවන් මම මෙතෙන්දි මුලින්ම මතක් කර සිටිනවා. වාණිජ විද්‍යා පෙර ජයවර්ධන ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයෙන් පවත්වනු ලබන වාණිජ විෂය හදාරන ශිෂ්‍යාවන්ගේ තරගය ඒ තරගය මුළු ලංකාවෙම පැතිරුණු තරගයක් ලංකාවෙම දක්ෂිව එකතු කරගත් තරගයක් මේ තරගයේ ප්‍රධාන හතර දින අතරට අපේ විද්‍යාලයේ පැමිණීම ගෞරවයක් ඒ කියන්නේ අපේ දරුවන් ඒ තරම් දක්ෂ දරුවන් කියන එක මම මුලින්ම සඳහන් කරනවා මේ දරුවන් ලංකාවෙම හතරවෙනි ස්ථානයට ඇවිල්ලා තියෙනවා ඒ වාණිජ විද්‍යා තරගයේ ඒක ප්‍රසිද්ධ රහසක් සියලු දෙනාම බලනවා මේ වගේ විද්‍යාලයකින් මේ ජාතික තලයට ගිහිල්ලා මේ දරුවන් මෙච්චර විස්කමක් දැක්ුවේ කොහොමද කියන එක ඒගොල්ලන්ට හරිම ප්‍රේලිකාවක් මොකද ප්‍රධාන පෙළේ ජාතික පාසල් ප්‍රධාන පෙළේ වෙනත් විද්‍යාල සියල්ල අතරින් මේ අය විතරට ආගම දක්ෂතාවය අතරම අපේ දරුවන්ගේ තියෙන ඒ දක්ෂතාවය මතු කරලා දුන්නේ මගේ වාණිජාංශයේ ගුරු බෞද්ධ. ඒ අයට මේ අවස්ථාවේ මම විශේෂ ස්තුතියක් පුද කර සිටිනවා. ඒ අය ලොකු කැපකිරීමක් කරලා මේ පුංචි ඉඩකඩ තුළ ලොකු ගැටුම් කාර්ය තත්ත්වයන් මගහරවා ගනිමින් මේ තත්ත්වයට ආවේ. ඒ නිසා ඒ අයට අපි ස්තුති කළ යුතුයි. ඒ දරුවන්ට අපි ස්තුති කළ යුතුයි. ඒ වගේම මේ දරුවන් මේ අද දිනය වාණිජ දිනයේ වශයෙන් මේ වේදිකාව මතට ගෙනෙන්නට කොතරම් මහන්සි වෙනට ඇද්ද මේ දින ගණනාව තුළ ඒ දරුවන්ට සහයෝගය දක්වමින් මේ අංශයේ ගුරුවරු ඒ වගේම නියෝජ්‍ය විදුහල්පතිවරු ඒ වගේම ආරක්ෂක අංශය මේ සියලු දෙනා එකතු වෙලා මේ දවස් ගණනාව තුළ ලොකු කැපකිරීමක් කළා තමයි අද මේ තත්ත්වයට මේ වාණිජ දිනේ ගෙනල්ලා තියෙන්නේ ඇත්තටම මට බොහොමත්ම සතුටුයි ඒ අය ලොකු වැඩ කොටසක් අපි නොදකින පැත්තකින් ඉටු කරලා තියෙනවා මේ සම්බන්ධයෙන් ප්‍රථමයෙන්ම මම වාණිජාංශයේද වාණිජාංශයේ දරුවන්ට ඒ ගුරු බවතුන්ට නියෝජ්‍ය විදුහල්පතිවරුන්ට මගේ ස්තුතිය ප්‍රකාශ කර සිටිනවා මම හිතන්නේ මේ අරමුණු පැහැදිලි කිරීමේදී මට දැනුවත් කළ යුතු කාරණේ තමා අපේ මේ දරුවෝ බොහොම පුංචි ඉඩකඩකට කොටු වෙලා ඉන්න දරුවෝ ඒ දරුවන්ට සුවිශේෂී වශයෙන් අනිකුත් පාසල් සමග අනිකුත් පාසල්වල වාණිජ විද්‍යා අංශය සමග එකතු වෙලා ඒ දරුවන් හඳුනාගෙන ඒ දරුවන්ගේ දස්කම් විස්කම් වලට අපේ දරුවන් සමග එකතු වෙලා වැඩක් කරන්නට අවස්ථාවක් සපයලා දීම ඒ වගේම මිත්‍රත්වය වර්ධනය කර ගැනීම කණ්ඩායම හැදීම වර්ධනය කර ගැනීම ඒ වගේම වෙනත් විද්‍යාලවල ගුරු බෞද්ධ හඳුනාගෙන ඒ අයගෙන්
අවශ්‍ය උපදෙස් ආදී ලබා ගැනීම ඒ වගේම මේ දරුවන් ප්‍රීති වීම මේ අවස්ථාවේදී ඒ අයට විනෝදජනක අවස්ථාවන් වලට මුහුණ දෙන්න අවස්ථාවක් ලබා ගැනීම ඒ වගේම අපේ විද්‍යාලයේ වාණිජ විෂය හදාරන සියලුම ශිෂ්‍යාවන් එක තැනකට එකතු කරලා එක තැනකදී ඒ අයට මේ අය හඳුනා ගන්නට සහ ක්‍රීඩා ක්‍රියාකාරකම් වලට යෙදෙන්නට අවස්ථාව සලසා දීම. ඒ වගේම අපි දන්නවා අපේ දරුවන්ට සැඟවුණු දක්ෂතාවයන් තියෙනවා. මේවා එළිදක්වන්න අවස්ථාවක් නැහැ. ඒ සැඟවුණු දක්ෂතාවයන් එළිදක්වන්න අවස්ථාවක් කර ගැනීම මේ ආදී කරුණු බොහෝමයක්. මේ අරමුණ වශයෙන් අරමුණු වශයෙන් මේ අය හඳුනාගෙන තියෙනවා. ඒ වගේම මේ ගුරු බෞද්ධුන් ඒවා හඳුනාගෙන තියෙනවා. ඒ සියලු දේවල් අද දවසේ මේ පැය ගණනාව තුළ සියලු දෙනා එකට එකතු වෙලා වෙනත් විද්‍යාලවල සහෝදර සහෝදරියන් එකතු වෙලා යමක් කරන්නට තමයි අද දවසේ වෙන් කරගෙන තියෙන්නේ. ඇත්තටම මේ විද්‍යාලවල තුන්වෙනි වාරය කියන්නේ කාර්ය බහුල වාරයක්. ඒ වාරය තුළ දවසක් මේ සඳහා වෙන් කර ගැනීම ඉතාම අපහසුයි. නමුත් දරුවන්ගේ අවශ්‍යතාවය මත දරුවන්ගේ දක්ෂතාවයන් ඉදිරිපත් කිරීමට දිය යුතු නිසා තමයි අපි මේ දවස වෙන් කරලා දෙන්න බලාපොරොත්තු වුණේ. 9, 10, 11, 12, 13 දක්වා දක්වාම වාණිජ විෂය හදාරන ශිෂ්‍යාවන් සහ පන්තිවල අනිකුත් ශිෂ්‍යාවන් සියලු දෙනා මේ අද දවසට අපි සම්බන්ධ කරගෙන තියෙනවා. අපිට ලොකු ගැටලුවක් තියෙනවා. අපේ විද්‍යාලයේ ඇත්තටම ඉඩකඩ ගැටලුවක් එක්ක එකම ශාලාවක 1-13 දක්වා සියලුම ශිෂ්‍යාවන් එකතු කරගෙන කිසියම් උත්සවයක් හෝ කාර්යයක් කරන්නට අපිට ඉඩකඩ නැහැ. ඒ නිසාවෙන්ම තමයි අද දවසේ සුවිශේෂී ආරාධනයක් කරලා අපි පරිසර හා මාවැලි සංවර්ධන නියෝජ්‍ය අමාත්‍යතුමා මෙතෙන්ද කැඳවන්නට බලාපොරොත්තු වුණේ. ඉඩකඩ නිගේද පිළියමක් වශයෙන් කිසියම් ඉඩම් කොටසක් අපිට පාසල වෙනුවෙන් අත්පත් කර දෙන්න කියලා ඉල්ලීම කරන්න අපි ක්‍රීඩා උත්සවයේදී එතුමාට දැනුවත් කරා. එතුමා ක්‍රීඩා උත්සවයේද පැමිණුණු අවස්ථාවේ ඒ වගේම ප්‍රාදේශීය ලේකම්තුමාටත් අපි ගෞරවයෙන් ආරාධනා කර සිටියේ මේ කාරණාව පිළිබඳව දැනුවත් කරන්නට. නමුත් අපේ අවාසනාවක් වගේ එතුමන්ලාට මෙතෙන්ද පැමිණීමට නොහැකි වීම ගැන කනගාටු වෙනවා. ඒ වුණත් අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා එතුමන්ලාගේ සහයෝගය අරගෙන මේ දරුවන් මෙච්චර දක්ෂ දරුවන් මේ දරුවන්ට දක්ෂතාවයේ එළිදක්වන්නට අවස්ථා නැති ඉඩකඩ පිළිබඳ හරස්වීමක් තියෙන අවස්ථාවක ඒ දරුවන්ට ඉඩකඩක් සපයලා දීම අපේ යුතුකමක් කියලා මම හිතනවා. මගේ පාසලේ නියම විදිහට මට කරන්න පුළුවන් යමක් තියෙනවා නම් ඒක කරන්නට මම නොපැකිලව ඉදිරිපත් වෙනවා කියලා දැනුවත් කරනවා සියලු දෙනාටම. මම මේ පටන් ගත්ත පියවර ඉදිරියට ගෙන යන්නට බලාපොරොත්තු වෙන මේ දරුවන් වෙනුවෙන් ඇත්තටම මම දේශපාලන අධිකාරියත් එක්ක සම්බන්ධතාවය ඇති කරගත්තේ ඇත්තටම පාසලට ආවට පස්සේ මගේ කිසිම දේශපාලන සම්බන්ධතාවයක් ඇති කරගෙන තිබුණේ නැහැ. මේ දරුවන් වෙනුවෙන් තමයි අදහස මට ඇති වුණේ. ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ මේ අද දවසේ මේ වැඩ කටයුතු ටික ඉදිරියට කරගෙන යන්න මේ සහයෝගය ලබා දුන් සියලු දෙනාට ස්තුතිවන්ත වෙමි. ඒ වගේම නර්තනංශයට සංගීතංශයට ආරක්ෂකංශයට ඒ වගේම ශිෂ්‍ය නායිකා මණ්ඩලයට වාණිජ විද්‍යා සංගමයට වාණිජ විද්‍යා සංගමයේ සියලුම ගුරු බෞද්ධවරුන්ට ඒ වගේම නියෝජ්‍ය විද්‍යාධිපතිවරුන්ට විද්‍යාලයේ මේ සහය දක්වපු අනිකුත් සියලු දෙනාට ඒ වගේම දෙමාපියන්ට සුභ පතන්නාට ඒ වගේම අපිට මුල්ලි නායකත්වයේ සභයේ සහය දක්වපු සියලු දෙනාට ස්තුතිවන්ත වෙමි. මම ඔබගේ වටිනා කාලය මෙතනින් අවසන් කළා. ඔබට ඔබගේ වැඩ කටයුතු කරගෙන යන්න අවස්ථාව සලස්වලා දෙනවා. ඒ වගේම අපේ මේ කටයුතු කරගෙන යන්නට ලොකු සහයෝගයක් ලබා දෙන්නට දෙන බලාපොරොත්තුෙන් අද මෙතනට සමවෙන සිටින පෙරදිග විශ්වවිද්‍යාලයේ කලපනාකරණ පීඨයේ ක්‍රීඩාධිපතිතුමා අපි නැවත වතාවක් ස්තුතිපූර්වක පිළිගනිමින් එතුමාගේ ඉදිරි කටයුතු කරගෙන යන්නට මේ අවස්ථාව සපයා දෙමි. මම නිහඬ වෙනවා. සියලු දෙනාටම ස්තුතියි. විද්‍යාත විද්‍යාලය, විහාර මහදේවි බාලිකා විද්‍යාලය, සුමංගල විද්‍යාලය, පෙරදෙණි මධ්‍ය මහා විද්‍යාලය, සාන්ත සිල්ලස්ර විද්‍යාලය, රණදිම රාජක විද්‍යාලය මේ දරුවන්ට අපගේ ප්‍රණාමය සහ ස්තුතිය වගේම මේ දරුවන් කැටුවාව ගුරු බෞද්ධ සියලු දෙනාටත් අපගේ ස්තුතිය උදගෙන සිටිනවා. ධර්ම රාජ විද්‍යාලයේ පැමිණුණා කියලා මේ දරුවොත් අපි ඉතාම ගෞරව පිළිගන්න අතර ස්තුතිවත් වෙනවා පැමිණීම සම්බන්ධයෙන්. අපේ කවුරුද?
පැමිණි පීඨයේ පීඨාධිපති මහාචාර්ය අතුල ඒකනායක මැතිතුමනි. පාසල් නියෝජනය කරමින් සැපැමිණි ගුරු මහත්ම මහත්මියනි, දරු දැරියනි, ධර්මවික්‍රම බාලිකා විදුහලේ විදුහල්පතිතුමිය, නියෝජ්‍ය විදුහල්පතිවරුන් ඇතුළු සියලුම ගුරු මහත්ම මහත්මීන්, ධර්මවික්‍රම බාලිකාවේ දියණිවරුන් ඔබ සැමගින් අවසරයි. ධර්මවික්‍රම බාලිකා විද්‍යාලයේ වාචිකව පාරිතමාන්ත දිනයවරද සාර්ථක පැවැත්වීමට හැකිවීම අප ලද සුවිශේෂී ජයග්‍රහණ බව කිව යුතුය. විද්‍යාපතිතුමියගේ පූර්ණ අනුග්‍රහය යටතේ ඉතාම කෙටි කාලයක් තුළ මෙය සංවිධානය කර ගැනීමට සිදු වුවත් මහනුවර නගරයේ ප්‍රධාන පාසල් හා ගුරුකුල ගැටෙමින් කිසිවෙකුටත් නොදෙවෙනි ආකාරයෙන් මෙසේ වාර්ෂික දිනය පැවැත්වීමට කාලය සමය ධනය වැය කර විදුහලේ වාණිජ අංශයේ දියුණු වැඩිදියුණුවලට මගේ මධ්‍යාංගම ස්තුතිය පුද කරමින් වාණිජ දිනය පැවැත්වීම තුළින් අප බලාපොරොත්තු වන්නේ සිසු දැරියන්ගේ විවිධ දක්ෂතා කුසලතා වර්ධනය කර ගැනීමට අවස්ථාව සලසා දීමයි. මෙහි සිසු දරුවන්ගේ නායකත්ව කුසලතා වර්ධනය කිරීම සහයෝගයෙන් හා සංවිධානාත්මකව වැඩ කිරීමේ හැකියාව ඇති කිරීම, තම සාහිත්‍ය දක්ෂතාව වර්ධනය කර ගැනීම මෙන්ම ඔවුන් තුළ හොඳ ආත්ම සංවර්ධනයට වාඩි දෙන්නේ වගේ විශාල පිටුවහලක් ලබා දෙනවා. අප පාසල් පරිසරයෙන් පිටත මෙවැනි ස්ථානයක මෙම උත්සවය පැවැත්වීමට අපට සිදු වූයේ අපේ පාසලේ සියලු දෙනාට ඉඩකඩ පහසුකම් සලසා දීමට තරම් විශාල සහායක පහසුකම් දෙන්නට බැරි. එසේම පූර්ණ කටයුතු සඳහාද කිසි ආකාරයේ ඉඩ පහසුකම් නොමැති පසුබිමක මේ ආකාරයෙන් මෙම දරුවන්ගේ කුසලතා විදැක්වීමට හැකිවීම විශාල ජයග්‍රහණයක් ලෙස මම අගය කරමි. සම්භාවනීය අමුත්සෙලුම දරුවන් බාලිකා විද්‍යාලයේ වාණිජ්‍ය සතු සම්පත් ඉතා සීමිත වුවද පසුගිය වසරේ සුවිශේෂී ජයග්‍රහණයක් ලබා ගත්ත මේ අවස්ථාවේ මම ප්‍රකාශ කරන්නේ මහත් අභිමානයයි. එනම් 2016 වසරේ ශ්‍රී ජයගල පුර විශ්වවිද්‍යාලය මගින් පවත්වන ලද දීප ව්‍යාප්ත ජලකර්තන ප්‍රශ්න විචාරාත්මක වැඩසටහනේදී අප විද්‍යාලය නියෝජනය කළ සිසු දැරියන් මධ්‍යම පළාතෙන් පළමු ස්ථානයේද සමස්ත ලංකා තරගයේ සිවුවන ස්ථානයේද ගිනා ගනිමින් මධ්‍යම පළාතට හා අපගේ පාසලටද විශාල ගෞරවයක් ලබා දීමට තරම් විශිෂ්ටයෝ වූහ. මහනුවර නගරයේ පාසල් අතර වාණිජාංශයේ අප පාසල් දැරියන් ලබා ගන්නා වූ මෙම ප්‍රගති පිළිබඳව අපට ඇත්තේ නිහතමානී ආඩම්බරයකි. ගෞරවනීය සියලුම ආරාධිත අමන්ත්‍රණි, ඔබ සැමගේ සම්ප්‍රාප්තිය වෙනුවෙන් මා බිහිවින් ස්තුතිවන්ත වෙමි. එසේම මෙම උත්සවය සාර්ථකව පැවැත්වීමට විශාල සහයෝගයක් ලබා දුන් කන්දනි වික්‍රමසිංහ ගුරු මහත්මියට විශේෂ ස්තුතිය පුද කරන අතර ගීතානි වීරකෝ මහත්මියට වාණිජාංශයේ සියලුම දියණිවරුන්ට දෙමාපියන්ට සිසු දැරියන්ට නිරන්තරම ආරක්ෂාව සලසා දුන් අපේ පාසලේ ආරක්ෂක නිලධාරීන්ට විද්‍යාපතිතුමිය ඇතුළු මගේ ආචාර මණ්ඩලයේ සියලුම ගුරු මහත්ම මහත්මීන්ට මගේ ප්‍රත්‍යක්ෂ ස්තුතිය පුද කරමි. ඔබ සියලු දෙනාටම දරදා සමිඳු පිළිදපත් වේ. ස්තුති. අප සැම පිළිමමේ නර්තනයක් ඉදිරිපත් කිරීමට මාගේ ගෞරවනීය ආරාධනය අප විද්‍යාලීය වාණිජ විද්‍යාංශය අපගේ උත්සවයට ඔබගේ අප්‍රසන්නතාවයෙන් ගෞරවයෙන් පිළිගනිමි.
ප්‍රතිඵල අතින් බැලුව කල එහි සීඝ්‍ර වර්ධනයක් මෙන්ම ශිෂ්‍ය සංඛ්‍යාව සීඝ්‍රයෙන් ඉහළ යමින් පැවතීමද ඒ ඉතා වැදගත් වේවා. එමෙන්ම වාර්ෂිකව හැකි පමණින් වංච විද්‍යා දිනයක් සංවිධානය කරමින් එය ඉදිරිපත් කොට දරුවැරියන්ගේ වාංච විද්‍යාවට අතිරේක වූ වෙනත් කුසලතාවයන් දක්ෂතාවයන් කැටිපොලි දැක්වීමට ඔවුන් උත්සාහ දරනවා. විශ්වවිද්‍යාලයේ ගිනුම් කරන අධ්‍යනාංශය මගින් සමස්ත ලංකා අන්තර් පාසල් ගණකාධිකරණ දැනුම වින්න කරගාවලියක් වාර්ෂිකව සංවිධානය කරන ලබනවා. අප විද්‍යාලයේ දරු දැරියන් සිව් දෙනෙකු 2016 වර්ෂයේ මෙම තරගයක සහභාගී වූ බව අපිට ප්‍රකාශ කරන්නට කැමැති. මෙම තරගය එක්ස්පෙරෙන්සා 2016 ශ්‍රී රාජපුර විශ්වවිද්‍යාලය මගින් සංවිධානය කරන ලැබූ තරගාවලිය වට තුනකින් සමන්විත වූවා. එහි ප්‍රථම වටය පළාත් මට්ටමින් පැවැත්වුවා. මධ්‍යම පළාත් තරගය 2016-10 දින පෙරදිනි විශ්වවිද්‍යාලයේදී පවත්වනු ලැබුවා. එහිදී මධ්‍යම පළාතේ මහනුවර නුවරඑළිය මාකඩයන් විශේෂ නියෝජනය කරමින් සහභාගී වූ පාසල් සමග තරගතොට අප දරු දැරියන් දෙවන වටයේ සුදුසුකම් ලැබුවා. මෙම තරගය ලිඛිත වාචික සහ නිර්මාණාත්මකව ගණකාධිකරණ සංකල්ප ඉදිරිපත් කිරීම යන අංශ තුනම අධ්‍යයනයට ලක් කෙරුණා. දෙවන වටය ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේදී පැවැත්වුණු අතර එම තරගයට සහභාගී වූ අප දරු දැරියන් දිවයිනේ සෑම පළාතක්ම නියෝජනය කරමින් ජයග්‍රහණය ලබා පැමිණි පාසල් සමග දැඩි තරගයක් විශාල තරගයකට මුහුණදී අතිසාර්ථක ලෙස අවසාන වටයට පිවිසුම් ලැබුවා. දිවයිනේ එම අවස්ථාව ලැබුණේ පාසල් 4කට පමණයි. අප විද්‍යාලයේ වාණිජාංශයේ ඉගෙන ලැබු ශිෂ්‍ය සංඛ්‍යාව ඉතා කුඩා ප්‍රමාණයක් වුවත් මෙම ශිෂ්‍ය සංඛ්‍යාව අතරින් තෝරා ගන්නා ලද සිසුවියන් සිව් දෙනෙකු මෙම ආකාරයට දිවයිනේ ඉහළම තරගාවලියකට සම්බන්ධ වෙලා අවසාන වටයට ප්‍රවිෂ්ට වීම පිළිබඳව ඇත්තටම අප වාණිජ විද්‍යාංශයේ වශයෙන් විශාල ආඩම්බරයකට පත්වුවා. මේ අවස්ථාව උපමියේ එක්ස්පෙරෙන්සා 2016 අවසාන මහාතරගයේ ජාතික රූපවාහිනී විකාශය වූ වැඩසටහනේ සුවිශේෂී අවස්ථාව පිළිබඳ මේ සභාව දෙකේ අවධානය යොමු කිරීමටයි. අපදී
ඔබගේ ආරාධනය පිළිගෙන මෙහි පැමිණ සිටින පෙරදෙනි විශ්වවිද්‍යාලයේ කළමනාකරණ පීඨයේ පීඨාධිපති අතුල ඒකනායක මැතිතුමනි ඔබතුමාට වේදිකාවට පැමිණෙන ලෙස අපගේ දියණියන් වෙත සහතික පත්‍ර ප්‍රදානය කිරීම සඳහා ඒ වගේම අප විද්‍යාලයේ ගිණුම් කරන ආශයේ ගිණුම් කටයුතු සිදු කරන ආර්.එම්.එස්.ජී. වීරකොන්දුරු මහත්මියනි ඔබතුමියටත් මායිකා ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා වේදිකාවට පැමිණෙන ලෙසට. එක්ස්පෙරෙන්සා 2016 තරගාවලියට සම්බන්ධ වූ දියණියරුන් එස්.බී. හේෂානේ සසිකලා I'm not afraid.
बात तो ये जो तू टिकटॉक टिकटॉक चलती है, माना ये सारी तेरी हाई हील्स की गलती है। तू तो जा तू है कौन, ये तो बता तू है कौन, कहां से आई है कहां से जाएगी, पागल करके मुझे मरवाएगी। Shut up. बस करके चल बेना धरा, ये सब मैं तो देख चुका। तू जैसी तो बच जाती है, पर तू इतना घट जाती है। मैं हूँ शिकारी, मुझे जो तंग किया कुछ मेरे संग किया, तू मेरी हाई हील से मार तो खा लेगा। විශේෂ
දිවසින් දකින්නමයි දිවසින් දකින්නමයි දිවසින් දකින්නමයි ආසපලාගෙන මොහොතේ බෑ කරන්නේ නැහැ ඔබ වාසෙලාගේ දිව්‍ය මේ ආවරණ වලින් මාව ධර්මසේක්වා මේ නැත්තාගේ සිතින් බරින් කරුණු කාරණා ¿Cómo te
ඒවට විසඳුම් ලබා දෙමින් ඔබ හමුවේ දේශනයක් කිරීම සඳහා මහාචාර්ය අතුලැණ කලායතන පිළිවෙලින් අප මේ කෞරවණීය ඇරයම ඔබතුමාගේ හරවත් දෙසම සභාවට ඉදිරිපත් කර ලෙස මහනුවර ධර්මවික්‍රම බාලිකා විදුහලේ විද්‍යාපතිතුමියනි රණතුංග විද්‍යාපතිතුමිය ඒ වගේම නියෝජ්‍ය විදුහල්පති තුමා සහ දුමියල්ලා අංශ භාර ප්‍රධාන ගුරු මහවිෂ්ණු මහත්මියන්ට ආරාධිත පාසලේ පැමිණි ගුරු මහත්ම මහත්මියන්ට ආදරණීය දරු දැරියන්ට අවසරයි. පළමුවෙන්ම මම පිළිවි නිශ්චිතවන්ත වෙනවා ධර්මවික්‍රම විද්‍යාලයේ විද්‍යාපතිතුමිය ඇතුළු ආචාර්ය මණ්ඩලය මෙම අවස්ථාවට මට ආරාධනා කිරීම සම්බන්ධයෙන් ප්‍රධාන වශයෙන් කරුණු දෙකක් තියෙනවා. මේ ආරාධනාව පිළිගත් එකක් තමයි මේ අපේ කෝකිලා විද්‍යුත්තුමියගේ මහත්මයා වැඩ කරන්නේ අපේ විශ්වවිද්‍යාලයේ මගේ විද්‍යාපතිවත් ආචාර්යතුමෙක්. ඉතින් එතුමා හරහා ලැබුණ ආරාධනාව මට නොසලකා හරින්න බැරි වුණා. අනිත් එක තමයි මම ඇත්තටම මේ ආරාධනාව පිළිගන්න හේතුව තමයි මේ මං පෞද්ගලික විශ්වාස කරන මේ අපි අපේ වගකීමක් කියලා මේ විශේෂයෙන්ම පොඩි පාසල් වලට උදව් කරන එක විශ්වවිද්‍යාල ආචාර මණ්ඩලයේ සමාජික ලෙස. නමුත් අද මට මේ අවස්ථාවට පැමිණුණාන් පස්සේ හිතන දෙයක් තමයි මේ ධර්මවික්‍රම කියලා කියන්නේ පොඩි පාසලක් නෙවෙයි කියලා. ඉතින් මම මගේ සිතිවිල්ල හක් කරගන්න ඕන. මොකද මේ දක්වා මේ සංවිධානය උණු ආකාරය අනුව මේ වාණිජ්‍ය දින මට කියන්න පුළුවන් සහ මගේ අත්දැකීමුත් එක්ක ඇත්තටම මේ මම හිතන්නේ මම 26 භාගය වෙන 6-7 වෙනි කොමස් වාණිජ්‍ය දින කියලා කිව්වොත් එහෙම මේ මම ඊට පෙර සාභාගෙන හැම වාණිජ්‍ය දිනයකට නොදෙවෙනිව මෙම කටයුතු ඉතාමත්ම අනර්ඝ ලෙස සංවිධානය වෙනවා කියලා මම ඉතාමත්ම සාර්ථක ලෙස ඉතාමත් අභිමානයෙන් සඳහන් කරන්න කැමති. ඉතින් ඒක මම හිතන්නේ ධර්මවික්‍රම විද්‍යාලයේ විද්‍යාපතිතුමිය ඇතුළු ආචාර්ය මණ්ඩලයේ විශේෂ දරු දැරේ ගුරුවරුන්ට ඉතාමත්ම ගුගලන් ඉතාමත්ම හොඳින් මේක කටයුතු සිදු කිරීම ඇත්තටම ආඩම්බරයට කාරණා කියලා මම නොමියව කියන්න කැමතියි. පළමුවෙන් මම ඔයාලට කියලා දෙන්නම් මේ දැන් අද දිනේ තේමාව තමයි ධර්මවික්‍රම විද්‍යාලයේ වාණිජ්‍ය දිනේ මේ කොහොමද තොරතුරු තාක්ෂණය කියන එක. තොරතුරු තාක්ෂණය කියන්නේ ඉතාමත් වැදගත් අංගයක් අපිට ලබා ගන්න පුළුවන් අපේ ව්‍යාපාරයේ ශක්තිමත් කරගන්න නැත්නම් ලාභ වැඩි උපයන. හොඳයි. අනිත් එක තමයි මේ ගණිතය කරුවන් කෘත්‍රිමත් කිරීම සඳහා. දැන් අපේ ඕනම ව්‍යාපාරයක අපිට ප්‍රගත්ම තීරණය වෙනවා මේ ගණිතය කරුවන්ගේ කෘත්‍රිමත් භාවිතය. දැන් අපි ගත්තොත් එහෙම දැන් හිතන්නක දැන් ලංකාව පුරා අපි ගත්තොත් බැංකුව කියලා හිතන්නක දැන් බැංකුව කොච්චරක් තියෙනවද නේද? දැන් අපි දැන් ගණිත කාර්යයකට A බැංකුවට යන්න ඕනද B බැංකුවට යන්න ඕනද C බැංකුවට ඕන අවස්ථා වැඩි. එතකොට අපි දැනගන්න අවශ්‍යයි මේ ගණිත කරුවන් අපි ළඟට එන ගණිත කරුවන් කෘත්‍රිමත් කරන්න. එතකොට එහෙනම් ඒ සඳහා අපිට දැන් අපි හරියට කොහොමද දන්නේ මේ අපි ළඟට එන ගණිත කරුවන්ගේ අවශ්‍යතාවයේ සාර්ථක කෘත්‍රිමත් කරලා තියෙන එක සම්බන්ධව අපිට ගැටලු තියෙනවා. මොකද අපි ගණිත කරුවන්ගේ අවශ්‍ය සර්විස් එක දුන්නාන් පස්සේ අත්පාසියේ ලබා දුන්න පස්සේ සමාජ ආයි නොපෙමින්න පුළුවන්. ඒක නිසා මේ වෙන අවස්ථාවක් අපිට ගොඩ උනේ දැන් මේ තොරතුරු තාක්ෂණ උපයෝග කරගෙන ඒක ආක්ෂණය ඔස්සේ අපිට පුළුවනි මේ අවශ්‍ය ඒකට පසුපෝෂණ ලබා ගන්න. ඊට පස්සේ අපි යනවා ඒ සඳහා අවශ්‍ය සේවා සමයන ආයතනයක් එක්ක. ඊට පස්සේ ඒගොල්ලන් අපේ ඇප්ලිකේෂන් ෆෝම් එකක් අපිට දෙනවා. ඒ ඇප්ලිකේෂන් ෆෝම් අපිට තියෙන ඒගොල්ලන් අපේ නම ලියන්න
අපි උපන්දිනය මේ ඊපස්සේ අපි ඊමේල් ඇඩ්‍රස් එක යන විවිධ දත්ත අපි අතුලත් කරන්න ඕනේ. ඊපස්සේ මේගොල්ලන් කරන්නේ ඔක්කොම මේ දත්ත ටික ඒගොල්ලන්ට රිෆ්‍රෙෂ් කරගන්න. රිෆ්‍රෙෂ් කරගෙන දැන් සමහරවිට අපිටම පුදුමයි නේද? වෙලාවට දැන් අපි බර්ත් එක දවසට අපි දෙනවා ඊමේල් එකක් විශ් කරන්න. ඒ වගේ. ඊට පස්සේ දැන් හිතලා බලන්න දැන් අපි අවශ්‍ය සේවස් එක ලබා ගත්තාම පස්සේ ඒගොල්ලන් අපිට එවන මොන හරි ප්‍රශ්නයක් තියෙනවද? අපි ඊමේල් එකට එවන මොන හරි ප්‍රශ්නයක් තියෙනවද අපේ සේවාවේ? ඉතින් ඒ වගේ. ඉතින් ඒ වගේ අපිට පුළුවන් ගනුදෙනු කරවන් අපේ වෙත ඇද සබාගෙන මේ කටයුතු සිදු කරන්න මේ තොරතුරු තාක්ෂණය උපයෝගී කොටගෙන. දැන් මේ වගේ විවිධ ආකාරයක මේ තොරතුරු තාක්ෂණයකින් අපි යොදා ගන්න පුළුවන් අපේ ව්‍යාපාර සඳහා. ඉතින් මේක ඉතාමත් වැදගත් දෙයක්. දැන් අපි ගත්තොත් මේ වර්තමාන ව්‍යාපාර ආයතනවල මේ තොරතුරු තාක්ෂණයේ රහිත ව්‍යාපාර කටයුතු කරගෙන යන බැරි තත්ත්වයක් උදා වෙලා තියෙනවා. අනිත් එක තමයි දැන් මෙතන මේ ඉන්න ගොඩක් වාණිජ සිසු දරුවන් කියන්න අවශ්‍යයි. දැන් අපි මේ තොරතුරු තාක්ෂණය කියන එක සහ ගිලුම්කරණය කියන එක අංක දෙකක්, ශ්‍රේෂ්ඨ දෙකක්. එතකොට දැන් මේ තොරතුරු තාක්ෂණය කියන එක මත එක්ස්පර්ට් වෙලා ඉන්න අය, නැත්නම් පරිණත වෙලා ඉන්න අයට ගිලුම්කරණය කියන එක බැහැ. අකවුන්ට්ස් කියන එක බැරි වෙනවා. එතකොට දැන් ගිලුම්කරණය කියන එක තුළ පරිණත වෙලා ඉන්න අයට IT කියන එක බැහැ. ඒ නිසා දැන් අපිට පුළුවන් නම් මේ දැන් ඔයගොල්ලන්ට පුළුවන් නම් මේ දෙකම පරිණත වෙන්න. දැන් අපිට පුළුවන් නම් ගිලුම් කරන ඔයගොල්ලන් හදාරලා IT වලින් පරිණත වෙන්න. ඒ අනුව අපිට පුළුවන් ඉතා විශාල හොඳ අනාගතයේ අවස්ථා ලබා කරගන්න. මොකද දැන් තියෙන තත්ත්වය නම් හුඟක් දුරට IT ගන්න අය බිස්නස් ගන්න නැහැ, නැත්නම් accounting ගන්න නැහැ, accounting ගන්න අය IT ගන්න. හොඳයි. මම දෙවෙනිම ඔයගොල්ලන් සඳහන් කරන්නේ දෙවෙනි ඔයගොල්ලන් සඳහන් කරන්නේ යන්නේ මේ කොහොමද ඔයගොල්ලන්ගේ මේ අනාගතයේ රැකියා කොහොමද සැලසුම් කරගන්නේ කියන එක. අනාගතයේ රැකියා කොහොමද සැලසුම් කරගන්නේ කියන එක ඔයගොල්ලන්ගේ මේ ප්‍රශ්නේ හුවත් එහෙම කොහොමද දැන් ඔයගොල්ලන්ගේ ඉදිරි අවුරුදු දෙක දැන් මම හිතන්නේ ඒ ලෙවල් කරන අය ඉන්නේ මෙතන නේද? ඉදිරි අවුරුදු දෙක තුළ ඔයගොල්ලන්ගේ මොකක්ද අදහස? ඉදිරි අවුරුදු පහ තුළ කවුද වෙන්නේ ඔයගොල්ලන් බලාපොරොත්තු වෙන්නේ? ඉදිරියට 10 දින කොහොමද ඔයගොල්ලෝ මොනවාද වෙන්න බලාපොරොත්තු වෙන්නේ? ඉදිරියට 20 දින කොහොමද මොනවාද බලාපොරොත්තු වෙන්නේ කියලා ඔයගොල්ලන් දලාදසක් එක තියනවාද? දලාදසක් මොනවාද හිතලවත්ද? ඉතින් දැන් අපි දැන් මතක තියාගන්න දැන් අපි අපේ අපි රැකියා සැලසුම් කරන නැත්නම් අපි වෘත්තීය සැලසුම් කරනකොට අපිට යම් දලාදසක් තියෙනවා අපි කොහොමද ඉදිරි වර්ෂ කීපය තුළ අපි කටයුතු කරන්න කොහොමද කියන එක අදහස. ඒකින් අදහස් කරන්නේ ඔයගොල්ලන් හරි අතාත්මික මට්ටමේ ටාගට් කියලා ඉලක්ක කියලා ඒවා ඉචී කරන්න උගාක් ඒක ඉලක්ක සපුර ගන්න උගාක් කියලා ස්ට්‍රෙස් වෙන එක නෙමෙයි ඒක කියන්නේ. ඒ කියන්නේ මේ දල අදහසක් අපි තියාගන්න දැන් මම ඒ ලෙවල් ඉවර කරන මේ අවුරුද්දේ ඊට පස්සේ කොහොමද ඉගව කඩ ඉදිරිය අවුරුදු පහසල මම මොනාද කරන්නේ ඊට අවුරුදු 10 තුල මොනාද කරන්නේ නැත්නම් මොනා මොකක් ළඟා කරගන්නද අපි ලදාපිට දෙන්න කියන එක සම්බන්ධයෙන් අපිට අදහසක් ලබා ගන්න ඕනේ. කොහොමද මේ අර සුදුසුකම් ලබාගෙන ශ්‍රී ලංකා තුන සුදුසුකම් ලබාගෙන ඉන්න යාම පුළුවන් අවස්ථා මොනවාද කියන එක සම්බන්ධයෙන් අදහසක් ඔයගලන්ට ලබා දෙන්න උත්සාහ කරනවා. ඉතින් මම හිතන්නේ සමුගන්න පෙර ඔයගලන්ට කියන්න එක දෙයක් තියෙනවා. මම හිතේ මේක පොඩ්ඩක් කියන්න අවශ්‍යයි කියලා. වර්තමානයේ අපේ රටේ පවතින විවිධ දේවල් විවිධ සිද්ධි ඔස්සේ ඔයගලන්ට යම්කිසි පණිවිඩයක් දෙන්න ඕන කියලා හිතුවා. ඒක තමයි දැන් මේ ලෝකේ කොහෙවත් නැහැ ෆේල් නොවුන එකනේ. පරාජය නොවුන එකනේ මේ ලෝකේ කොහෙවත් නැහැ. ඒක ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. ඉතින් දැන් ඔයගොල්ලන් දැන් ඕ ලෙවල් කරනවා, ඒ ලෙවල් කරනවා විවිධ කඩේ ජීවිතේ ළඟා කරගන්න උත්සාහ කරනවා. හැබැයි මේ ජීවිතේ කඩේ ඔයගොල්ලෝ ළඟා කරගත්තාම සමහර ඔයගොල්ලෝ ෆේල් වෙ යනවා. ඔයගොල්ලන් අසමත් වෙයි. ඒක නිසා ඒක නමුත් ඔයගොල්ලෝ එක්ක ප්‍රශ්නයක් කරගන්න යන්න එපා කියන එක පණිවිඩය තමයි ඔයගොල්ලන්ට දෙන්න අවශ්‍ය. දැන් උදාහරණයක් දැන් මම ඕලෙවල් මම ඕලෙවල් කරන මට සයන්ස් වලට විද්‍යාවට S එකක් තිබුණා. විද්‍යාවට S එකක් තිබුණා. සමහර ඒක මේක හේතුවක් ඉන්නේ නැත්නම් මම කොමර්ස් කරා. දැන් ඔබ මේ අද කාලේ වගේ නේද? ඒ කාලේ සයන්ස් නැක්ස් තමයි. වෙන මොනවත් නැහැ. ඒක නිසා දැන් ඉතින් මම දැන් අද මම දැන් මට 2003 මට D3ක් තිබුණා. ඩිස්ටින්ෂන් ඒක තිබුණා. 2003 D C S A. ඩිස්ටින්ෂන් තුනයි C 4යි S 1යි. සබ්ජෙක්ට්යි. එතකොට දැන් මම අද වැඩියෙන්ම රෙස්පෙක්ට් කරන්නේ අර S එකට. මට D3 එකේ තරම් වැදගත් නෑ. D
ක්‍රෙඩිටර් වැඩිවෙද්දී මම අර S එක නිසා තමයි මම අර ඔයගොල්ලන් ඉස්සරහට ඇවිල්ලා කතා කරන්න කියලා මම කඩබලයි විශ්වාස කරනවා. නැත්නම් මම සයන්ස් වල සමායට මේ විශ්වවිද්‍යාලය යන්නේ නැතුව ඒ වගේ ඉඳී කියලා ඒ වගේ ඉඳී. ඒක නිසා අපි ජීවිතේ පරාජය බාර ගන්න හොඳ නැහැ. ඒක සිතීමක් මත. නේද? ඒ වගේ එකක් නැමතු. ඒ යටතේ ඔයගොල්ලන් මම හිතන පොඩි වීඩියෝ ටිප් එකක් මම ගෙනාවා. මේ 1992 බාසිලෝනා ඔලිම්පික් වලදී මොන සිදුවීමක් තමයි තියෙන්නේ මීටර් 400 මේ බුද්ධල තමයි ඩෙරික් ප්‍රේමන්ට් කියලා මෙයා තමයි ෆේවරිට් දැන් මේ 400 මීටර්ස් දුවලා දිනයි කියලා හුඟක් අය හිතපේ කෙනා තමයි මේ බුද්ධලයා දැන් මේ රේස් එක පටන් ගන්න පොඩි වෙලක් වෙන 150 මීටර්ස් යනකොට මීටර් කිස්පනකට මට හෑම්ස්ට්‍රින් ඉන්ජරි එකක් ඇති මස් පිඩෝ ආබාධයක් ඇදලා මට රේස් එක දුවන්න බැරි වෙනවා මම හිතන්නේ සමගාමීවට පෙර
ඒක තමයි මට ඔයගලන්ට දෙන්න පුළුවන් උපදෙන විශ්වවිද්‍යාල ආචාර්ය විදිහට සහ මම කැමති මේ ධර්ම වික්‍රම දියණියන් කීප දෙනෙක්වත් අපේ විශ්වවිද්‍යාලයට එනවා නේද විශ්වවිද්‍යාල කීප දෙනෙක් එනවා නම් අද මෙතන ඉන්න කවුරු හරි විශ්වවිද්‍යාල තේරනොත් එහෙම පෙරදී විශ්වවිද්‍යාල කර්මනාකාර පිළිවෙලම පිළිදෙත් තේරනොත් එහෙම තරුණාක ලැබෙන කතා කරන්න මට කතා කරන්න මට ඉතාම සතුටක් ඒක ඒ වගේම මේ ආරාධිත පාසලෙන් පැමිණිලා ඉන්න දූ දරුවන් කවුරු හරි ලැබෙන්න ඉන්නවා නම් අනාගතයේ අනුවන් විශ්වවිද්‍යාල තේරේ විශ්වවිද්‍යාල වලට තේරේ ඒගොල්ලන් ඇවිල්ලා කතා කරන්න ඒක තමයි අපිට ලැබෙන ලොකුම සතුට අපේ ඔයගලන්ට අපි ඉගැන්වීම තුලින් ඉතින් නැවත වරක් මම ධර්මවික්‍රම විදුහලේ බාලිකා විදුහලේ විදුහල්පතිනිය කනදුර මැතිනිය සහ නියෝජිත විදුහල්පති මල්ලා කුමියන්ලා පිළිගන්නට දුවරුන්ට ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව මට ලබා දුන්න ගැන ඉතාම මම ඉතාම සතුටින් තමයි අද මේ කොමස් ස්ටේජ් එකට ආවේ ආවන් පස්සේ තවත් සතුටින් වැඩනවා ඔයගලන්ගේ මේ මේ විශේෂ දක්ෂතා දැකලා මේ වර්තමාන මේ නූතන પરම්පරාවේ කොතරම් දක්ෂයි ඉන්නවාද කියන එක දැකලා මම ඉතාම සතුටු වුණා. ඉතින් එහෙනම් මම සමු ගන්නම් බොහොම ස්තුතියි විශේෂයෙන් මේ නිශ්ශබ්ද අහගෙන ඉන්න මම ඉතින් ප්‍රථම වතාව තමයි මේගොල්ලන් අහගෙන නිශ්ශබ්ද අහගෙන ඉන්න මගේ කොමස් ස්ටේජ්. ඊට කලින් මේ කිය කොමස් යන හැම කොමස් ස්ටේජ් එකේ හරි අමාරුයි ළමයි කන්ට්‍රෝල් කරන්න. ළමයි කන්ට්‍රෝල් කරන්නේ මොකද ඒකලා කතා කරනවා ඒවා කරනවා මට හරි අමාරුයි. මේගොල්ලන් කඩනවා මේක ඉතාමත්ම මම ඉතින් මේක ඩිසිප්ලින් හොඳටම තිබුණා කියන්නේ විනය හොඳටම තිබුණා මේ මුතුආරච්චිගේ මාතෘකාව කතා කරනවා. Thank you.
चीज बड़ी है मस्त मस्त तो चीज बड़ी है मस्त तो चीज बड़ी है मस्त मस्त मैं चीज बड़ी हूँ संबंधित
Thank you.
යොදා ගන්නා භූමිය, ශ්‍රමය, ප්‍රාප්තණය, ව්‍යවසාය කටයුතු යන සාධක වෙනවා. තවද ව්‍යාපාර අධ්‍යයනයේදී මේ අමතරව කාලය දැනුම තොරතුරු යන සාධකද අප අධ්‍යාපනයෙන් හදාරනවා. මෙහිදී පළමුව භූමිය යනු කුමක්ද නිසා බලමු. භූමිය යනු බාණ හා සේවා නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා යොදා ගන්න ස්වභාව ධර්මයෙන් ලැබෙන සියලුම සම්පත් භූමිය ලෙස හඳුන්වනවා. මෙම භූමිය ප්‍රධාන වශයෙන් ප්‍රතිෂ්ඨාපනය කර හැකි සම්පත් හා ප්‍රතිෂ්ඨාපනය කර නොහැකි සම්පත් ලෙස ප්‍රධාන කොටස් දෙකකට බෙදා දක්වනවා. මෙම භූමියෙන් ලැබෙන ප්‍රතිලාභ ලෙස බදු මුල්‍ය හඳුන්වන්න පුළුවන්. දෙවනුව ශ්‍රමය යනු භාණ්ඩ හා සේවා නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා යොදා ගන්න මිනිසාගේ මානසික ශක්තියයි. ශ්‍රමය මූලිකව මානව සම්පතක් ලෙස හඳුන්වනවා. මෙම ශ්‍රමය පුහුණු ශ්‍රමය, නොපුහුණු ශ්‍රමය හා අර්ධ පුහුණු ශ්‍රමය වශයෙන් ප්‍රධාන කොටස් තුනකට බෙදා වෙන් කරනවා. එසේම මෙම ශ්‍රමයට ලැබෙන ප්‍රතිලාභය වැටුප් ලෙස හඳුන්වනවා. දෙවනුව ප්‍රාර්ථනය යනු භාණ්ඩ හා සේවා නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා යොදා ගන්නා මිනිසා විසින් නිෂ්පාදනය කරන ලද මූර්ත වර්ගම් තොරයක්. මෙම ප්‍රාර්ථනය ආර්ථිකයට ඉතාමත් හිතකර වන්නේ ප්‍රාර්ථනය බිහිවෙන්නේ ආයෝජනය තුළින් වීමත්, මෙම ආයෝජනය තුළින් රටේ ආර්ථික වෘත්ති තීරණය වීමත් තුළින්. හතර වෙනම ලෙස ව්‍යවසායකත්වය අනුව නිෂ්පාදනය පිළිබඳව තීරණ ගනිමින් අනිකුත් නිෂ්පාදන සාධක රැස්කොට නවෝත්පාදන බිහි කරමින් අවධානයක් දරන පුද්ගලයා. මෙයද මානව සම්පතක් ලෙස හඳුන්වන්න පුළුවන්. මෙම ව්‍යවසායකත්වය වෙළඳපළ ආර්ථිකය තුළ ප්‍රධාන ස්ථානයක් හිමි කරගන්නේ වෙළඳපළ ආර්ථිකය පවතින්නේ පෞද්ගලික ව්‍යවසායකත්වයක් නිසා. එසේනම් නිෂ්පාදන සාධක මෙන් මාගේ කතාව අවසන් කරමින් අසස් වියම සඳහා ගරුකම් සහිතව සමාපත්ත කරමි. දේවල රක්ෂණයෙන් අපිට මේ ලක්ෂණ හඳුනා ගන්න
පුළුවන්. ආදී වූ විට පමණක් අප ආයෝජනය කරපු මුදල නැත්නම් අපි රක්ෂණය කරපු මුදල අපිට ලබා ගන්න පුළුවන්. අතරම දේපළ රක්ෂණය කෙටි කාලීන රක්ෂණයක්. සාමාන්‍ය වසරක් තමයි දේපළ රක්ෂණයක් අරගෙන ඉන්නේ. ඒ වගේම අපිට දේපළ රක්ෂණයට අතර ප්‍රතිලාභ ලැබෙන්නේ නැහැ. ජීවිත රක්ෂණය කියන්නේ සාමාන්‍ය පණ ඇති ඒ වගේ ජීවයක් පවතින දේවල් රක්ෂණය කරන දෙයක්. ඒකෙදි ඉක්මවාලේ රක්ෂණයක් ජීවිත රක්ෂණය කියන්නේ ඒකේ අතර ප්‍රතිලාභ අපිට ලබා ගන්න පුළුවන්. අතරම ජීවිත රක්ෂණ ආයෝජනයක් ලෙස අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම ජීවිත රක්ෂණයේදී අපි ආයෝජනය කරන මුදල ඒ ඉස්සගත් කාලේ ඉවර වුණාට පස්සේ ආයෝජනය කරන මුදල ඒ වගේම අනිකුත් ප්‍රතිලාභ තව ඒකට ලාභාන්තිකයක් යන අතර ප්‍රතිලාභ සියල්ල අපිට ජීවිත රක්ෂණ හඳුනා ගන්න පුළුවන්. අතරම රක්ෂණය අද ව්‍යාපාරික ලෝකයේ තුළ දේපළ රක්ෂණය පමණක් නෙමෙයි ජීවිත රක්ෂණය යන රක්ෂණ වර්ග දෙකම ව්‍යාපාරික ලෝකයේ තුළ තම තෝරාගත් උපකාර ක්ෂේත්‍රයක් කියලා දෙනවා. ඒ හින්දා රක්ෂණය විවිධ අංගවලින් විවිධ ව්‍යාපාරික රක්ෂණ සමග විශේෂ නැත්නම් නවීන ක්‍රම භාවිතා කරගෙන මේ රක්ෂණය වර්තමානයේ පවත්වා ගන්න උත්සාහ Yeah.
Thank you.
සක්කු දුවදරුවන්ගේ නැමිලුවන් පාතමි ගුණදහම් කියතමි යහමග යතමි යතත්වවාදී කමුණු කණ්ඩතවන අප විද්‍යාලීය විදුහල්පතිතුමිය වෙන ආර්.එම්.කේ. රණතුංග මහත්මියට එසේම එතුමියගේ ආචාර්ය මණ්ඩලයේ සහයෝගය ලබා දෙන දක්ෂ ගුරු මහත්මියෙක් වන එච්.එම්.යු. බණ්ඩාර ගුරු මහත්මයාට සම්මුති ලෙස ප්‍රදාන කිරීමටයි. ඒ සඳහා විද්‍යාලීය විදුහල්පතිතුමියට එච්.එම්.යු. බණ්ඩාර ගුරු මහත්මයාට වේදිකාවට මා ගෞරවයෙන් ඇරෙන්න සිටිනවා. එසේම මෙම සම්මුති ලෙස ප්‍රදාන කිරීම සඳහා මා ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. අද දින අප වාණිජ විද්‍යා දිනය වෙනුවෙන් සපමණි ප්‍රධාන ආරම්භක මුද්‍රාව වේදිකාවට සපමණි ලෙස සමුදිතින ප්‍රදාන කිරීම සඳහා මා ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. වාණිජ විද්‍යා අංශයේ අංශ ප්‍රධාන පූජ්‍යස සමෝපේර මහතුමිය.
වාණිජ විද්‍යා සංගමයේ කරු ලේකම්තුමිය වන ජේ.කේ. වජේ විජේවර්ධන සොයුරිය. සුබ සංජාතය වාදසයන. සේකරගල ජුරේ ගල්ලා සම්දුන්නේ ආශා ආශිර්වාදයේ නිදසුන් වලයි. ධර්මවික්‍රම බාලිකාවේ වාණිජ විද්‍යා ඉතිහාසය. තවත් රහන් හස්පතා ඉගෙනුවේ ඓතිහාසික මුහුණේ මෙම කාර්යාවේ ආරම්භක විකාශවත් අන්ද විනිවිදනයේට නානායර නදීතුගේ සියලු දෙනාටම ස්තුතිය පරිකිරීමයි මගේ නිසඳාමි. දාසකුත් වැඩමන්දී අපගේ ඇලුම පිළිගන්නේ අපගේ වාණිජ විද්‍යා කිහිප ආලෝක අපු පෙරදින විශ්වවිද්‍යාලය පරමනෝපාජී ක්‍රියාචාර්ය අධිකරණ ඔබට මාගේ වරදින් ස්තුතිය දෙසිදී. එසේම මානව අධ්‍යාපන කලාවේ සහභාගී අධ්‍යාපන අධ්‍යක්ෂිකා ආරෙන්ගේ අනුසූචි ඔබ සියලුම මාගේ ස්තුතියට හැසිරෙනවා. වාණිජ විද්‍යා දිනසේදී ස්කෝලේ ස්වර සිනියම ප්‍රස්තවාරණ විද්‍යා අපතේ එසිනේ අධ්‍යාපන ගැනීමට සේවනලබු දවිනු විද්‍යාවේම ඊමු ආයේ කල් විභාගයේ ආරම්භයේදී අනුජුම්බ ගොඩනැගී ඔබතුමෝ අපට දැක්වීමත් සහයෝගය දෙන්නේ අපගේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ. එසේම අප පිළිගන්නේ නියෝජනලා ප්‍රතිමාලාගේ සාගාර අවසාන වශයෙන් දාපිතු විදුහලේ මෙසේකට කුරුළු නිරෝධයේ චිරාත් කාලයක්